Hello, welcome to Studio Mimiko. ඉතින් ඔයාලට මතක නම් මේ ඉන්නේ බේබි එවුනිකි. එයාගේ නිව් බෝන් ෂූට් එකට පස්සේ එයාගේ 6 month shoot එකට තමා මෙයාලා ආයෙත් අපේ ස්ටුඩියෝ එකට ආවේ. එයාලා වෙනදා වගේම ප්‍රීමියම් පැකේජ් එක තමයි මේ පාරත් තෝරගත්තේ. තීම්ස් තුනෙන් පළවෙනි තීම් එක තමයි මේක. බේජ් ඇන්ඩ් බ්‍රවුන් ටෝන්ස් එක්ක වින්ටේජ් ලුක් එකකට තමයි මේ සෙටප් එක ඩිසයින් වුනේ. නිව් බෝන් ෂූට් එකේදී වගේම එවුනිකිගේ අම්මයි තාත්තයි අපිට ෆුල් ෆ්‍රීඩම් එක දුන්න හැම සෙටප් එකක්ම ඩිසයින් කරන්න. සෙකන්ඩ් තීම් එක ක්‍රියේට් කරේ ගර්ලිෂ් ලයිට් පින්ක් සෙටප් එකක් විදියට. පළවෙනියටම නිව් බෝන් බේබි කෙනෙක් විදියට අපේ ස්ටුඩියෝ එකට ඇවිල්ලා ආයෙ 6 month shoot එක කරගන්න අපි ළඟටම එද්දි අපිට කියන්න බැරි ලොකු සතුටක් තමයි දැනෙන්නේ. තර්ඩ් තීම් එකට ගිය පාර වගේම එවුනිකිගේ තාත්තට යෙලෝ කලර් එකකින් සෙටප් එකක් ඕනි වුණා. මේ ටයිම් එකේදී නම් එවුනිකි ටිකක් අනන්න පටන් ගත්තා. ඒ වුණාට අපි ලස්සනට ෆොටෝස් ටික කැප්චර් කරා. ඊට පස්සේ අපි ෆැමිලි සෙෂන් එක ස්ටාර්ට් කරා. 6 month වගේ බේබි කෙනෙක් එක්ක ෆැමිලි සෙෂන් එක කරන එක හරිම ලේසි. මොකද එයාලගේ මූඩ් එක ඉක්මනට අපිට ෆික්ස් කරන්න පුළුවන්. ඉතින් එවුනිකි යද්දි අපිට කියලා ගියා ආයේ මාස 6කින් එයාගේ ෆස්ට් බර්ත්ඩේ ෂූට් එක කරගන්න අපිව බලන්න එනවා කියලා. ඉතින් ඔයාලටත් මේ වගේ ෂූට් එකක් කරගන්න ඕන නම් අපිව කන්ටැක්ට් කරගන්න.